හෙලෝ, කොහොමද ඔයාලට? ඉතින් අපේ ඊළඟ ව්ලොග් එකකින් තමයි අපි මේ හම්බෙන්නේ. මේ මොනවද දන්නවද? අපි අද ආවා නුවරඑළියේ. පේනව නේද? ලස්සනට ගොඩ ගහලා තියෙන විදිය. මේ එන ගමන් ගත්ත වීඩියෝස් ටිකක්. අපි දෙන්න නම් පිටිපස්සට වෙලා වටේම ලස්සන බල බල තමයි ආවේ. අපි ඔන්න දැන් නම් නුවරඑළියට ළඟින්මයි ඉන්නේ. පේනව නේද මේ පරිසරයේ තියෙන ලස්සන? ඇත්තට මේ වගේ පැත්තක ජීවත් වෙන්නත් මනුස්සයෙක් ගොඩක් පින් කරලා තියෙන්න ඕන. ඒ වගාව නිසා පාර දෙපැත්තම ලස්සන කොළ පාටකින් පිරිලා. ලස්සනයි නේද ගෝවා වගාව? අපි ටවුන් එකට යනකොට දැක්කා ඒ ළඟම තියෙන ඇළෙන් කැරට්, ගෝවා, ලීක්ස් එහෙම සෝදලා එයාලා ලොරි වලට දාන්න පාර අයිනේ තියාගෙන ඉන්නවා. මේ මෙතන තියෙන ඒ සෝදන තැන. මේ විසික් කරනවා නෙවෙයි. එයාලා එතනින් තමයි සෝදලා පිරිසිදු කරලා ගන්නෙ. ඉතින් ඊළඟ ව්ලොග් එකකින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගිහින් එන්නම්.